වගේ සර්කිට් බෝඩ් පාස්සද්දි අපි අනිවාර්යයෙන්ම බවුත් එකෙන් ඊයන් උණු කරනවා. ඒ වගේම තමයි රට දුම්මල වගේ දේවලුත් පාවිච්චි කරනවා. ඊට අමතරව ඔය පොඩි ප්ලාස්ටික් කෑලි වගේ දේවලුත් අපි උණු කරගන්නවා. මේ වගේ දේවල් උණු කරනකොට අනිවාර්යයෙන්ම දුමක් ඇති වෙනවා. ඉතින් මේ දුම වැඩි කවුරුත් අපි ගණන් ගන්න නැති එකක්. ඒ වුණාට මේ වෑන් එන දුම නම් අපේ ඇඟට එච්චර හොඳ දෙයක් නෙමෙයි. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු මේ දුම අපේ ඇඟට එන්නේ නැති වෙන්න ගැජට් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ පරණ ලැප්ටොප් එක මදර්බෝඩ් එකක්. මේකේ තියෙන කූලින් පෑන් එකෙන් තමයි අද අපි මේ වැඩේ කරන්න යන්නේ. මේ જાතිය පෑන් එකක් හොයාගන්න අමාරු කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ જાතිය කූලින් පෑන් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම ලැප්ටොප් මදර්බෝඩ් එකේ තියෙන කූලින් පෑන් එක මම මේ විදිහට ගලව ගන්නවා. මේ ෆෑන් වල මේ විදිහට ගලව ගන්න පුළුවන් පොඩි පියනක් එනවා. මම මේ පියන මේ විදිහට ගලව ගන්නවා. ඕගලන්ට පේනවද ලැප්ටොප් එකක් හරි කාලෙදි සර්විස් කරන්න නැති වුණාම එයාලා ඉන්නක මේ වගේ දූවිලි බෙදිලා බ්ලොක් වෙලා තියෙන හැටි. ඕගොල්ලන්ටත් ලැප්ටොප් එකක් තියෙනවා නම් අඩුම අවුරුද්දට එක සැරයක්වත් සර්විස් එකක් කරගන්න. මේ කූලින් පෑන් එක එක පැත්තක සඳහන් කරලා තියෙනවා මේ පෑන් එක වැඩ කරන්නේ 5 වෝට් වලින් කියලා. අපි මේ පෑන් එකට මුලින්ම 5 වෝට් දීලා බලමු මේ පෑන් එක වැඩ කරනවද කියලා. ඕගලන්ට මේ පෑන් එකේ බලා ගන්න පුළුවන් වයර් තුනක්. රතු පාට වයර් එකයි, නිල් පාට එකයි, කහ පාට එකයි. මේකෙන් රතු පාට වයර් එකට අපි 5 වෝට් ධන ලයින් එක ලබා දෙන්න ඕනේ. කළු පාට වයර් එකට 5 වෝට් ඍණ ලයින් එක ලබා දෙන්න ඕනේ. හරි අපේ කූලින් පෑන් එක කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඕගොල්ලන්ගේ පෑන් එකත් අනිවාර්යයෙන්ම චෙක් කරලා බලන්න මුලින්ම. මොකද ටික කාලයක් නිකන් තිබ්බම මේ පෑන් වැඩ කරන්නේ නැතුව යනවා. කූලින් පෑන් එකෙන් අපි අයින් කරපු පියනේ මේ විදිහට පොඩි රබර් කෑලි වගේක් තියෙනවා. මේ රබර් කෑලි ටික මම මේ විදිහට ගලවලා අයින් කරගන්නවා. මේ විදිහට හීට් සින්ක් එකෙන් කූලින් පෑන් එකේ පියන මම ගලව ගන්න හැදුවා. ඒක ගලව ගන්න බෑ. මේක හොඳට අලවලා තියෙන්නේ. පියන ගලව ගන්න අපිට තියෙන එකම විසඳුම තමයි මේ විදිහට පියන යහට මෙහාට නමලා හීට් සින්ක් එක ළඟින් කඩා ගන්න එක. ඊට පස්සේ අපිට පුළුවන් කූලින් පෑන් එකේ තිබුණ විදිහටම ඒ පියන එන දාලා සවි කරගන්න. ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ වගේ ප්ලාස්ටික් කප් එකක්. මේ වගේ පියනක් තියෙන එක නම් ගොඩක් හොඳයි. මේ වගේ කප් එකක් හොයාගන්න ලේසිම තැනකට තියෙන කුස්සිය. පොඩ්ඩක් රවුමක් දාලා ආවනම් මේ වගේ කප් එකට 10ක් ඕගලන්ට හොයාගන්න පුළුවන් වෙයි. ප්ලාස්ටික් කප් එකට අපේ කූලින් පෑන් එක තියලා මාක පෙන් එකකින් අපි මේ විදිහට මාක් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් පේපර් කටර් එකකින් අපි මාක් කරගත්ත කොටුව මේ විදිහට කපලා ඉවත් කරගන්න. ඊට පස්සේ අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ fixable conduit එකක්. මේක ඇවිල්ලා තිබ්බේ සින්ක් එකේ අවුට්ලයින් එකට. හැමෝටම මේ වගේ කන්ඩියුට් හොයාගන්න අමාරුයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් හાર્ඩ්වෙයාර් එකකින් අඩු මුදලකට කැමති මීටර් ගානක් මෙන්න මේ જાතිය fixable conduit එකක් මිලදී ගන්න. ඕගොල්ලන්ට පේනවද මල්ලක තියෙන fixable එකේ එක පැත්තක් මේ විදිහට ගලව ගන්න පුළුවන්. මම ඒ ගලවගත්ත පැත්ත අපේ භාජනයේ පියන උඩින් තියලා මේ විදිහට රවුමට මාක් කරගන්නවා. ඒ විදිහට මාක් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදිහට පේපර් කටර් එකකින් රවුම කපා ගන්න.
දැන් අපිට පුළුවන් ප්ලාස්ටික් කප් එකේ අපි කපාගත්ත කොටුවට මේ විදිහට අපේ කූලින් පෑන් එක සම්බන්ධ කරගෙන ග්ලූ ගම් වලින් හොඳට අලව ගන්න. මේ જાතිය කූලින් පෑන් එකකින් සිද්ධ වෙන්නේ දෙපැත්තෙම හුලම් පාර අරගෙන ඇතුළට ඇදලා දෙන එක. ඕගොල්ලෝ අනිත් කූලින් පෑන් එකක් පාවිච්චි කරනවා නම් ඕගොල්ලෝ මේකට ප්ලාස්ටික් බොක්ස් එකක් ගත්තා නම් තමයි ගොඩක් හොඳ. මොකද කූලින් පෑන් එක කොටු හින්දා ප්ලාස්ටික් බොක්ස් එකට හොඳට සීල් වෙන්න අලව ගන්න පුළුවන්. අපි රවුමට කපාගත්ත පියන ඇතුළට ඕගොල්ලන්ගේ කන්ඩියුට් එක දාලා හොඳට අලව ගන්න ඕනේ. මම පාවිච්චි කරන්නේ මෙන්න මේ නට් එක හින්දා. මේ නට් එක දාලා මම හොඳට අලව ගන්නවා. දැන් නම් අපේ වැඩේ ගොඩක් දුරට ඉවරයි. දැන් අපිට මේකට ඔන් ඔෆ් කරගන්න ස්විච් එකකුත් දාගන්න ඕනේ. ඒකට මම මෙන්න මේ જાතිය ඔන් ඔෆ් ස්විච් එකක් අපේ කූලින් පෑන් එක උඩින් අලව ගන්නවා. කූලින් පෑන් එකේ රතු පාට වයර් එක නැත්තම් ධන වයර් එක ස්විච් එකේ එක පින් එකකට මම මේ විදිහට පාස ගන්නවා. මුලින් කිව්වා වගේ අපි මේකට දෙන්න ඕනේ 5 වෝල්ට්. 5 වෝල්ට් ලබා දෙන්න පුළුවන් අපිට ලේසිම ක්‍රමය තමයි USB කේබල් එකකින්. USB කේබල් එකේ ධන වයර් එක ස්විච් එකේ මැද පින් එක නැත්නම් ඉතුරු වෙලා තියෙන අනිත් පින් එකට මම මේ විදිහට පාස ගන්නවා. ඊට පස්සේ කූලින් පෑන් එකේ රින වයර් එක USB කේබල් එකේ රින වයර් එකට මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ග්ලූ ගම් භාවිතා කරලා අපිට පුළුවන් මේ වයර් ටික ගැලවෙන්නේ නැති වෙන්න හොඳට අලව ගන්න. මල් ළඟ තියෙන Fixable conduit එක මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ තියෙන්නේ අපි අද හදපු ගැජට් එක. ඕගොල්ලන්ට පුළුවන් මේ බටේ ඕගොල්ලන්ගේ ජනේලෙන් එළියට දාගන්න. එහෙම ජනේලයක් ඕගොල්ලන්ගේ අහල පහල නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් මේ බටේ කෙරවල වතුර භාජනයකට දාගන්න. ඔන්න ඉතින් අද ගැජට් එක නම් හදලා ඉවරයි. හිතුවටත් වඩා හොඳට වැඩ කරනවා. ඉතින් ඕගොල්ලෝ ගැන හිතලා ඕගොල්ලෝ බෞද්ධකෙන් පහද්දි මේ වගේ දේවල් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe button එක ඔබලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එක click කරලා තියාගන්න. ඕගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. ඕගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. මේ වගේ අලුත් දේවල් අරගෙන ආයි වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.